ආයිබෝන් ඔයගොල්ලන් ඔක්කොටම ඔන්න අද අපි අපේ යමි ඩිෂ් යමි channel එකෙන් පෙන්නනවා ඔයගොල්ලන් ගෙදර පාටියක් තියෙන වෙලාවට ගෙදරට අමුත් එක්ක ආවහම එහෙමත් නැත්නම් හවස තේ බොන වෙලාවට ඉක්මනට රසට හදා ගන්න පුළුවන් ස්පයිසි එග් සෑන්ඩ්විච් එකක් කොහොමද හදන්නේ කියලා. අද මේ සෑන්ඩ්විච් එක හදන්න මම අරගෙන තියෙනවා මධ්‍යම ප්‍රමාණයේ ලුණු ගෙඩි එකමාරක් පොඩියට කපලා ග්‍රෑම් වලින් කියනවා නම් ග්‍රෑම් 100ක්. ඊළඟට තඹගත්තු බිත්තර 3ක් පොඩියට කපාගෙන අරගෙන තියෙනවා. හීනියට කපපු අවමිරිස් කරල් 4ක්. ඉස්කුඩු තේ හැඳි භාගයක්. ලුණු තේ හැඳි 1ක්. ගම්මිරිසු තේ හැඳි 1ක් අරගෙන තියෙනවා. මයොනේස් මේස හැඳි 6ක් අරගෙන තියෙනවා. තව මම ලුණු කොළ අරගෙන තියෙනවා ග්‍රෑම් වලින් කියනවා නම් ග්‍රෑම් 20ක්. බටර් හෝ මාගරින් අන්තිමටම සෑන්ඩ්විච් පාන් පෙති. අද අපි මේ සෑන්ඩ්විච් ටික හදාගන්නේ 5 දෙනෙකුට ඇති වෙන ප්‍රමාණයට. එහෙනම් දැන් අපි අපේ සෑන්ඩ්විච් එකට ඕන කරන බිත්තර මිශ්‍රණය හදාගමු. මුලින්ම ඔලිව් තෙල් මේස හැඳි එකමාරක් අපි භාජනයට දාලා පොඩ්ඩක් රත් වෙන්න දෙමු. තෙල් ටික රත් වෙගෙන එද්දිම මම හීනියට කපාගත්තු ලුණු ටික තෙල් එකට එකතු කරනවා. මම මේ වෙලාවේ ලිපේ ගින්දර මධ්‍යම ප්‍රමාණයට තියාගෙන තමයි ලුණු ටික ටෙම්පරාදු කරගන්නේ. අපි විනාඩි 2ක් විතර අපේ ලුණු ටික හොඳට ටෙම්පරාදු කරගමු. ඊළඟට මිරිස් කුඩු තේ හැඳි භාගෙත් අපේ ලුණු එකට එකතු කරලා තවත් විනාඩියක් විතර හොඳට ටෙම්පරාදු කරගමු. දැන් අපි ලුණු තේ හැඳත් එකතු කරගමු. ඊළඟට අපි ගම්මිරිස් තේ හැඳත් එකතු කරගමු. ගම්මිරිස් ටිකක් දාලා හොඳට ටෙම්පරාදු වුණාට පස්සේ අපි අපේ බිත්තර ටික එකතු කරගමු. බිත්තර ටිකත් හොඳට මිශ්‍ර වුණාට පස්සේ අපි අපේ ලිප ඕෆ් කරලා අවමිරිස් ටික එකතු කරගන්නවා. අවමිරිස් ටිකත් හොඳට මිශ්‍ර වුණාට පස්සේ අපි අපේ බිත්තර මිශ්‍රණය හොඳට නිවෙනකම් පැත්තකින් තියාගමු. බිත්තර මිශ්‍රණය නිවෙනකම් අපි අපේ පාන් පෙති ටිකට බටර් ගාගමු. දැන් නම් අපි හදාගත්තු ස්පයිසි බිත්තර මිශ්‍රණය හොඳට නිවිලා තියෙන්නේ. මේ වෙලේදී අපි මයොනේස් මේස හැඳි 6ත් එකතු කරගමු. ඔයගලන්ට මේ වීඩියෝ එකේ පේනවා වගේ අපේ බිත්තර මිශ්‍රණයයි මයොනේස් ටිකයි හොඳට මිශ්‍ර කරගමු. අන්තිමටම අපිට තියෙන්නේ අපේ ලුණු කොළ ටිකත් එකතු කරගන්න. මේ වීඩියෝ එකේ පේන විදිහට අපේ ලුණු කොළ ටිකයි බිත්තර මිශ්‍රණයයි හොඳට මිශ්‍ර කරගන්න ඕන. ඔන්න දැන් අපි අපේ ස්පයිසි බිත්තර මිශ්‍රණය හදාගෙන ඉවරයි. එහෙනම් අපි සෑන්ඩ්විච් එක හදාගමු. දැන් අපි අපේ බටර් ගාපු පාන් පෙත්තට අපේ බිත්තර මිශ්‍රණය එකතු කරගමු. ඔයගලන්ට මේ වීඩියෝ එකේ පේන විදිහට ටිකක් වැඩිපුර හොඳට අපේ මිශ්‍රණය පාන් පෙත්තට දාන්න ඕන. එතකොට තමයි අපේ සෑන්ඩ්විච් එකේ රස වැඩි වෙන්නේ. ඊළඟට තවත් බටර් ගාපු පාන් පෙත්තක් මේ විදිහට උඩින් තියලා අපි ඒ පාන් පෙත්ත උඩිනුත් බටර් චුට්ටක් ගා ගන්න ඕන. ඊළඟට අපි අපේ සෑන්ඩ්විච් එක පෑන් එකේ පොඩ්ඩක් ටෝස්ට් කරගන්නයි යන්නේ. මේ වෙලේදී මම ලිපේ ගින්දර මධ්‍යම ප්‍රමාණයට තමයි ඔන් කරලා තියෙන්නේ. පෑන් එක රත් වීගෙන එද්දි අපේ සෑන්ඩ්විච් එකේ බටර් ගාපු පැත්ත මුලින්ම ටෝස්ට් කරගන්නවා.
අපේ සැන්විච් එකේ යටපැත්ත ටෝස්ට් වෙන අතරතුර අපි සැන්විච් එකේ උඩ පාම් පෙත්තටත් මේ වගේ බටර් ටිකක් ගාගමු. දැන් අපේ සැන්විච් එකේ එක පැත්තක් ටෝස්ට් වෙලා ඉවරයි. අපි දැන් අනිත් පැත්තත් ටෝස්ට් කරගමු. ඔයාලත් මේ වීඩියෝ එකේ පේන විදිහට රන්වන් පාට වෙනකන් හොඳට පාන් එක ටෝස්ට් කරගන්න. දැන් නම් අපේ සැන්විච් එකේ දෙපැත්තම හොඳට රන්වන් පාට වෙනකන් ටෝස්ට් වෙලා තියෙන්නේ. අපි දැන් සැන්විච් එක හදාගෙන ඉවරයි. ඉතින් ඕගොල්ලොනුත් මේ වගේ ලස්සනට රන්වන් පාට වෙනකන් සැන්විච් එක ටෝස්ට් කරගන්න. මේ තියෙන්නේ අපි හදාගත්තු රසම රස ස්පයිසි එග් සැන්විච් එක. අපි නම් ඉතින් තේ එකක් එහෙම හදාගෙන අපේ ස්පයිසි එග් සැන්විච් එක රස බලන්න යන්නේ. ඕගොල්ලොනුත් මේ විදියට හදලා රස බලලා අපිටත් කියන්න. ඔයාලා අපේ මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. අපේ යමී ඩිෂ් යමී channel එක subscribe කරන්න. ඕගොල්ලන්ට ගොඩාක් ස්තුතියි.